ආයිබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් ගොඩාක් ලේසියි මේක හදන්න. ඒ වගේම ගොඩාක් අඩු අමුද්‍රව්‍ය වලින් තමයි මේ රසම රස රෙසිපි එක හදාගත්තේ. ඉතින් අද මම මේක හදන්නේ බිත්තර දෙකයි පොල් කිරි සීනි එකතු කරලා ඔන්න මම ලිපේ තියාගන්න පුළුවන් විදිහේ භාජනයක් අරගත්තා. ඒ භාජනයේටම සීනි මේස හැඳි 3ක් දාගෙන අපි ලස්සන පාටකට කැරමල් මිශ්‍රණය හදාගමු. ඉතින් මෙන්න මේ වගේ ලස්සන පාටකට ආවට පස්සේ උණු වතුර පිරිසි කෝප්ප එකක් එකතු කරගන්න. අපි ඒකත් මේ විදිහට කලවම් කරගෙන ඒකටම එකතු කරගමු සීනි ග්‍රෑම් 200ක්. ඉතින් ඔයාලට රතු සීනි සුදු සීනි මේ සීනි වර්ග දෙකෙන් ඕනෙම එකක් ගන්න පුළුවන්. දැන් අපි නූල යන්තමින් නූල ඇදෙන පදමට මේ පැණි ටික උණු කර ගන්න ඕනි. ඉතින් මෙන්න මේ වගේ කලවම් කරන ගන්නකොට පළවෙනියටම මෙන්න මේ විදිහට බුබුලු දාගෙන එනවා. ඉතින් මෙන්න මේ බුබුලු දාගෙන එනකොට ඔයාලා හැන්දට අරගෙන බලන්න මෙන්න මේ විදිහට අන්තිම පැණි බිඳුව යන්තමින් නූලක් ඇදෙන පදමට එනවද කියලා. ඉතින් එන්න එතකොට ඔයාලා පැණි ටික ලිපෙන් ඉවත් කර ගන්න ඕනි. ඉතින් දැන් හොඳටම පැණි නිවිලා තියෙන්නේ. මම මෙන්න මේ විදිහට හදාගන්න ට්‍රේ එකේ බටර් ටිකක් ගාගත්තා. ඉතින් බටර් හරි පොල් තෙල් හරි ඔයාලට පහසු දෙයක් ගාගන්න. ගාගෙන මෙන්න මේ විදිහට පැණි ටිකක් ඒකට වක් කර ගන්නවා. ඉතින් මේ විදිහට පැණි දාගත්තාම වටලප්පම අනිත් පැත්ත හැරෙවුවාම ගොඩාක් ලස්සනට එනවා. ඔන්න දැන් අපි රසම රසට වටලප්පම හදමු. ඉතින් මම ලොකු බිත්තර දෙකක් තමයි ගත්තේ. ඉතින් බිත්තර දෙක මේ විදිහට බෝල් එකකට කඩලා දාගන්න. ඔන්න ඔයාලට විස්ක් එකක් තියෙනවා නම් විස්ක් එක ගන්න. එහෙම නැත්නම් හැන්දක් අරගෙන මේක බීට් කරගන්නත් පුළුවන්. ඉතින් හරියටම විනාඩි 10ක් විතර හොඳට පෙනෙනකම් බීට් කරගන්න. ඔන්න දැන් අපි වටලප්පන් එක රස කරගන්න සාදික ගෙඩියෙන් ටිකකුයි එනසල් පොඩි කරලකුයි අරගමු. ඉතින් මෙන්න මේ විදිහට සාදික ගෙඩිය මම හොඳට ග්‍රේට් කරගත්තා. සාදික ගෙඩියෙන් චුට්ටයි දාගත්තේ. ඒ කියන්නේ තේ හැඳි භාගයක් විතර දාගත්තා. දැන් අපි එනසල් කරලත් ඒකටම තල්ලා දාගමු. ඔයාලා ළඟ තියෙනවා නම් විතරක් එකතු කරගන්න වැනිලා තේ හැන්දක් විතර. ඉතින් වැනිලා දාගත්තාම ගොඩාක් රසයි. රස අනුව ලුණු ටිකකුත් එකතු කරගන්න. එකතු කරගෙන පොල් කිරි දාගන්න පිරිසි කෝප්ප දෙකක්. ඉතින් පොල් කිරි ගන්නකොට හොඳටම උකු පොල් කිරි අරගන්න. ඔන්න දැන් පැණි ටික හොඳට නිවිලා තියෙන්නේ. පැණි ටිකත් මම මේ විදිහට එකතු කරගත්තා. එකතු කරගෙන අපි විනාඩි 3ක් විතර නැවත බීට් කරගමු. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව සබ්ස්ක්‍රයිබ් කරපු ඔයාලව. ඔයාලට ගොඩාක් ස්තුතියි ගොඩාක් ආදරේ. අලුතින් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එකත් click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. ඉතින් මම හදාගත්තු ට්‍රේ එකට මේ විදිහට මම හදාගත්තු මිශ්‍රණය මාරු කරගත්තා. ඉතින් උඩින් ඔයාලා ලන්ච් ෂීට් එකකින් කවර් කරගන්න. කින් ෆිල්ම් එකක් තියෙනවා නම් කින් ෆිල්ම් එකකින් හරි ඇලුමිනියම් ෆොයිල් එකකින් හරි කවර් කරගන්න. ඉතින් මේ විදිහට මම හරියටම පැයක් ස්ටීම් කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ටූත් පික් එකක් දාලා බලන්න. ටූත් පික් එකේ ඇරෙන්නේ නැත්නම් හොඳට ස්ටීම් වෙලා වටලප්පම. දැන් අපේ රස්නේ ගතිය ගියාට පස්සේ ෆ්‍රිජ් එකට දාගන්න ඕනේ. ඉතින් ෆ්‍රිජ් එකේ පැය 10ක් 12ක් හරි මේක තියලා ගන්න ඕනේ. ඔන්න අද මම කලින් අරගත්තා. ඉතින් හරියටම මේක තියාගන්න උනේ පැය 1:00ක් විතර. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා වැඩි වෙලාවක් මේක තියලා අරගන්න. ඉතින් මට වීඩියෝ එක කරන්න ඕනේ නිසා මම කලින් ගත්තා. ඔන්න ඔය විදිහට රසම රසට ගොඩක් ලේසියෙන් ගොඩක් ඉක්මනින් වටලප්පම හදාගත්තා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් හදලා බලන්න ගොඩක් ලේසි. ඉතින් බිත්තර දෙකකින් 8 දෙනෙකුට ඇති වෙන්න මේ රසම රස වටලප්පම හදන්න පුළුවන්. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩක් ස්තුතියි.